ආයුබෝවන්, ඔයාලට සුබම සුබ උදෑසනක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔයාලට මම අද මල් ටික ගෙනාවේ. මං දවල් වෙලා මල් පැකේජ් එකක් ගේනවා. අද ඔයාලට මම කතා කරේ මේ මට කෝල්ස් අරගෙන මුළු ලංකාව වටේම මට කෝල්ස් ආවා. මේ ඉතින් මට හරි සතුටුයි. මං ඔයාලට ස්තුති කරන්න තමයි අද වීඩියෝ එක උදෙන්ම ගෙනාවේ. මට කෝල්ස් එනවා දවල් වෙන්න. ඉතින් මේක කරගන්න අමාරු වෙනවා. එතකොට මං ඔයාලට ඉතින් මං හරි ආදරෙයි ඔයාලට ගොඩාක්ම. මට කෝල්ස් ආවා. මේ ඉතින් එයාලා මගෙන් මල් ගත්තා. මම ඊයේ කූරියර් එකට සේරම බාර දුන්නා. ඉතින් මට හරි සතුටුයි. මම හිතුවෙත් නැති විදිහට මගේ ආදරණීය යාළුවෝ මට හැමෝම කතා කරා. මට මගේ ඉක්මනින්ම ඇවිදින්න කියලා ප්‍රාර්ථනා කරා. ඉතින් මොකද කරන්නේ, මට කරන්න පුළුවන් හැම විදිහටම මං ඔයාලට ලස්සන මල් පැලයක් හදලා මේ සාධාරණ මිලට දෙන්න බලනවා. මේ ඔයාලගේ වටිනා අදහස් මට ගොඩාක්ම වටිනවා. මං ඔයාලට හරි ආදරේ. ඔයාලා දුක් මහන්සි වෙලා හම්බ කරලා ගන්න සල්ලි වලින් මුදල් වලින් තමයි මට මගේ මල් පැලයක් අරගෙන මට උදව් වෙන්නේ. මට ඒක හරි වටිනවා. ඉතින් ඔයාලට බොහෝමත්ම ස්තුතියි ඒකට. ගොඩාක් පිං. මේ ඉතින් මං හරිම ආදරේ ඔයාලට ආයි නැවතත් කියන්නේ. මගෙන් ඉතින් වරදක් වුණා නම් මට සමා වෙන්න. මට දැන් පුළුවන් මගේ වැඩ ටික කරගෙන මල් වල වැඩ කරගන්න. අමාරුවෙන් හරි මං ඒ දේ කරනවා. මං හරි කැමැත්තෙන් කරන්නේ. අමාරු කියලා දෙයක් නැහැ. උත්සාහය තියෙනවා නම් මං අතාරින්නේ නෑ ඒක. මේ මට හරි ආසයි ඉතින් මල් වල වැඩ කරන්න. මේ වගේ යාළුවෝ ගොඩාක් මට ඉන්නවා කියලා මම දන්නේ නෑ. ඉතින් හරිම සතුටුයි මට එයාලා ගැන. මේ කෝල්ස් 5000ක් විතර මට ආවා. මේ හරිම සතුටුයි මට. එයාලත් එක්ක ඉතින් මං කතා කරා පුළුවන් විදියට ෆෝන් වලට ආන්සර් කරගන්න බැරි වුණා. ඉතින් මට සමා වෙන්න ඕනේ එහෙම බැරි වෙලා අමනාපයක් කරගන්න එපා. ඉතින් මං හැමෝගෙන්ම හැමෝටම ස්තුතිවන්ත වෙනවා ගොඩාක් පිං. ඔයාලා මගෙන් ඉතින් පැළ ගත්තා. ඒකට ගොඩාක් ස්තුතියි. හැමෝම මට කතා කරා. ඔයාලට ගොඩාක්ම පිං. ඉතින් මගේ හිත සතුටු කරාට මං ඔයාලට දැන් තව පොඩි දවල් වෙලා මල් පොඩි පැකේජ් එකක් ගේන්නම්. පුළුවන් විදියට මං මල් හදලා ඒව ඔයාලට දෙන්න උත්සාහ කරනවා. මේ සාධාරණ මිලට. ඉතින් මහා වැඩි මුදලක් බැහැ අපිට කරගන්න. මල් පැලයක් ගන්න බැරි අයත් ඉන්නවා. ඉතින් ඒ අයටත් පොඩි සාධාරණයක් කරලා මල් සාධාරණ මිලට මේ සේල් කරගන්න තමයි ඉන්නේ. ඔයාලා මට උදව් කරාවි කියලා මම හිතනවා. ඉතින් මං හරියට මට වටිනවා ඒ උදව්. මං හරි ආදරෙන් ඒගොල්ලන් මතක් කරනවා. හැමෝටම ඉතින් ගොඩාක් ස්තුති කරලා මං දවල් වෙලා මල් පැකේජ් එකක් අරගෙන එන්නම් මල් ටිකක් අරගෙන එන්නම්. ඔයාලට ඉතින් කිසිම කරදරයක් වෙන්නේ නැතුව මේ මුළු දවස පුරාම සතුටින් ඉන්න ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ගොඩාක් ස්තුතියි, ගොඩාක් පිං. මේ මං දවල් වෙලා මල් ටිකක් අරගෙන පෙන්නන්නම් ඔයාලට. ඉතින් ගොඩාක් ස්තුතියි. මං තියන් පොඩ්ඩක් නවතින්නම්. ඔයාලට බුදු සරණයි..